මම Ishi. Welcome to my YouTube channel. ඉතින් ඔයගොල්ලන්ට කොහොමද හොඳින් පරිස්සමෙන් ඉන්නවා නේද? ඉතින් මං අද කීල්ස් එකට ගියා උඩ වගයක් ගන්න. මට එළවලු ස්පයිසස් වගේ අවශ්‍ය කරන දේවල් තමයි මං ගන්න ආවේ. ඊට පස්සේ ගෙදර ගිහින් බීම එකක් බීලා උයන්න පටන් ගත්තා. කෑම ටිකත් හදලා වොෂ් එකක් දාගෙන සුපුරුදු පරිදි මගේ බිස්නස් වැඩ කටයුතු තමයි කරගන්න හදන්නේ. ඉතින් ෆොටෝස් ටිකත් අරගෙන වීඩියෝ ටිකත් අරගෙන ඊට පස්සේ මම සුදු ඩ්‍රින්ක් එක බොන්න තමයි හදන්නේ. ඉතින් බඩ අඩු කරගන්න ඉන්න අයට හොඳම පානයක් තමයි මේක. මම කියනවටත් නෙමෙයි, ඔයගොල්ලෝ සර්ච් කරලා බලන්න. මේකට සූදුරු මෙස හැන්දක් අරගෙන නටන උණු වතුරට දාලා පියනින් වහලා තැම්බෙන්න තියන්න ඕන. මේක උදේ හිස් බඩ බොන්න ඕන ළමයි. ඉතින් දන්නව නැතුව හවසත් වුණා. ඉතින් මට හිතුණා ෆිල්ම් එකක් බලන්න. ඒක බලන ගමන් කතා කරමුද ළමයි. ඉතින් ඔයාට ජොබ් එකක් නැද්ද? ඔයා උගත් නැද්ද? ඔයා මොනවද කරන්නේ? මිනිස්සු අහයි ඔයාට මොනවද කරන්න පුළුවන්? ඔයාට කියයි මුකුත් කරගන්න බෑ, ඔයා දන්නේ නෑ. ඒ වගේ නොයෙකුත් දේවල්. ඉතින් ජීවිතය රාමුවකට කුඩු කරගන්න එපා ළමයි. ඔයාට පුළුවන් හැමදේම කරන්න මේ ජීවත් වෙලා ඉන්න ටික කාලේ ඔයා ආස කරන දේවල් උපරිමයෙන්ම කරන්න. ඉතින් ඔයාටත් ලස්සන අත්දැකීම් හමු වෙයි. ඉතින් මං ගිහින් එන්නම්. මේ වීඩියෝ එකට කැමති නම් පහලින් කමෙන්ට් කරන් යන්න..